ආයුබෝවන්. Guest Relation Officer NVQ Level 4 පාඨමාලාවේ පවතින එක් මොඩියුලයක් වෙන මොඩියුල් නම්බර් 3 එකේ තියෙන එක කොටසක් වෙන Bell Operation කියන පාඩම සම්බන්ධයෙන් තමයි අද දවස් අපි සාකච්ඡා කරන්න සූදානම් වෙලා ඉන්නේ. මේ කොටසේදී වැදගත් කරුණු රාශියක් තියෙනවා. අපි ඉදිරියට පාඩමේදී ඒ මොනවාද ඒ සම්බන්ධයෙන් තියෙන අනිකුත් තොරතුරු මොනවාද කියලා බලමු. අපි පාඩමේ ඉදිරියට යමු. මේ පාඩමේදී අද අපිට කතා කරන්න තියෙන්නේ Bell Operation සම්බන්ධයෙන්. Bell Operation සම්බන්ධයෙන් කතා කරන්න කලින් අපි දැනගන්න ඕන වෙනවා Bell section එක කියන්නේ මොකක්ද කියලා. Bell section එකේදී පැමිණෙන guestලව කොහොමද අපි welcome කරන්නේ? කොහොමද ඒගොල්ලන් අපි greet කරන්නේ? ඒ දේවලුත් අපි මේ පාඩම ඇතුළේදී සාකච්ඡා කරගෙන යනවා. ඊට අමතරව මේ guestලා රැගෙන එන luggages, baggages කොහොමද අපි බාරගන්නේ? ඒ වගේම මේ guestලාගේ check-in එක සිද්ධ වුණාට පස්සේ group එකක් වෙන්න පුළුවන්, තනි guest කෙනෙක් වෙන්න පුළුවන්. ඒ අදාළ guest එයාගේ කාමරයට රැගෙන ගිහිල්ලා කාමරේ ඇතුළේදී කාමරේ විස්තර කියලා දෙන එක, ඒ වගේම escort කරන වෙලාවේදී කියන්නේ රැගෙන යන වෙලාවේදී කොහොමද හොටෙල් එකේ පවතින විස්තර කියලා දෙන්නේ? ඒව සම්බන්ධයෙන්ුත් අද මේ පාඩමේදී කතා කරනවා. introduction part එක. ඒ කියන්නේ අපි bell section එක ගැන දැන් ඉගෙන ගමු. bell section එක තියෙන්නේ හොටෙල් එකේ front office එක යටතේ තියෙන තවත් එක section එකක් විදිහට. මේ bell section එක ඇති කරන්න ප්‍රධානම හේතුව තමයි හෝටල් එකකට පැමිණෙන අමුත්තෝ arrival එකේදී ඉඳන් එයා හෝටල් එකට ඇවිල්ලා හෝටල් එකේ ස්ටේ කරන කාලය තුල වගේම හෝටල් එකෙන් ඩිපාර්චර් වෙලා යන කාලයේදී සිදු කරන්න උවමනා වෙන අත්‍යවශ්‍ය කාර්යයන් ටිකක් තියෙනවා. මේ කාර්යයන් හැම එකක්ම front office එකට සිද්ධ කරන්න අපහසුයි. front office එකට සිද්ධ කරන්න අපහසු හින්දා තමයි මේ bell section එක වෙනමම front office එකෙන් හදලා තියෙන්නේ. මේ bell section එක handle වෙන්නේ bell desk කියන ස්ථානයෙන්. මේ bell desk එක හදලා තියෙන්නේ bell desk එක locate කරලා තියෙන්නේ front office එකේ lobby area එකේ front office එකට පේන ආකාරයට හා entrance එක main entrance එකට access තියෙන විදිහට තමයි bell desk එක locate කරන්නේ. එහෙම කරන්න හේතුව තමයි මේ bell attendants ලට හැමතිස්සෙම guest ලගේ arrival එකක් ආපු වෙලාවකට guest ලගේ එහෙම නැත්නම් කාමරයක වෙනත් දෙයක් සිද්ධ කරන්න යන්න උවමනා වුණාම accessibility එක තියෙන්න ඕනේ හින්දා තමයි මේ විදිහට bell desk එක එහෙම නැත්නම් bell section එක lobby area එකේ locate කරන්නේ. මේ bell department එක ඇතුලේ ඉන්න bell attendants ලා එක එක රාජකාරීන් සිද්ධ කරනවා. ඒ අතරින් door එක open කරන්න front door එක, ඒ වගේම luggages රැගෙන යන දේවල්, ඒව handle කරන දේවල්, car park කරන ඒවා, guest ලාට උවමනා වෙන cabs වගේ දේවල්, ඒ කියන්නේ ඒගොල්ලන්ගේ transportation වලට ඕනේ වෙන vehicles transportations ලෑස්ති කරලා දෙන්න, ඒ වගේම directions transportations වගේ දේවල්, ඒ වගේම guest ලාට උවමනා වෙන අනිකුත් රාජකාරීන් guest ලාගේ අනිකුත් requirements fulfill කරන්න ඒගොල්ලන්ට ලබා දෙන සර්විස් එක සිද්ධ කරන්න මේ bell section එකේ ඉන්න bell attendants ලා ක්‍රියා කරන්න උවමනා වෙනවා. ඒක නිසාම මේ bell department එකේ වැඩ කරන කට්ටියට අපි කියනවා uniform service කියලා. හේතුවක් විදිහට arrival එකේ ඉඳන් departure එක වෙලා guest කෙනෙක් hotel එකෙන් යනකම්ම වගේ ඒ මුළු කාලය තුරම මේ guest cycle එකේ arrival to departure මේ කාලෙ පුරාවටම මේ bell section එකේ ඉන්න කට්ටියගෙන් රාජකාරීන් සිද්ධ කරගන්නවා මේ අමුත්තෝ. අපි බලමු bell section එකේ තියෙන functions මොනවාද? මේ bell persons ලා සිද්ධ කරන කාර්යයන් මොනවාද කියලා. ප්‍රධාන වශයෙන් මේවා අපිට කොටස් 5කට වෙන් කරගන්න පුළුවන්. පළවෙනි එක luggage handling. luggage handling කියන එකේදී arrival එකේදී luggage handle කරනවා, ඒ වගේම left luggages handle කරනවා, ඒ වගේම guest ලගේ hotel එකේ ඇතුලේ කාමරවල මාරුවක් සිදු වුණොත්, room change එකක් වුණොත් ඒ අදාළ luggage handle කරනවා. ඊට අමතරව departure එකේදී luggages ගෙනල්ලා guest ලව departure වෙනකොට යවනවා. එහෙම නැත්නම් guest depart වෙලා guest ගේ check out එක සිද්ධ වෙලා departure වෙන්න තවත් කාලේ තියෙනවා නම් මේ කාලය ඇතුළත guest hotel එක තුල රැඳිලා ඉන්නවා නම් ඒ අදාළ කාලය තුලදී luggages handle කරන්නේ මේ bell section එකම තමයි. ඊළඟ කාරණේ packing and message handling.
පැගින් කියන එක දන්නවා ඔයගොල්ලෝ. පැගින් කියන්නේ ගෙස් කෙනෙක්ව අඳුරගන්න බෝඩ් එක ලියලා තියෙනවා ගෙස්ගේ නම, ඒ ගෙස්ගේ රට ලියලා තියෙන්න පුළුවන්. අදාළ වල්ලන් ඉන්න පැගින් බෝඩ්ස්. ඒ පැගින් බෝඩ්ස් හැන්ඩල් කරන ඒවා වගේම ගෙස්ලට මෙන්ම හොටෙල් එකේ තියෙන අනිකුත් ඩිපාර්ට්මන්ට්ස් අතර සිද්ධ වෙන මැසේජස් හුවමාරු වීම මේ බෙල් සෙක්ෂන් එකේ ඉන්න බෙල් ඇටෙන්ඩන්ස්ලා හරහා සිද්ධ වෙනවා. තවත් දෙයක් නිවුස් පේපර්ස්, මැගසින්ස් මොන හරි ආටිකල්ස් වෙන්න පුළුවන්. මේ හම්බෙන හැම දෙයක්ම හොටෙල් එක පුරාම, ඒ කියන්නේ හොටෙල් එකේ ඩිපාර්ට්මන්ට් වලට, ඒ වගේම මැනේජ්මන්ට් කට්ටියට, ඒ වගේම හොටෙල් එකේ ඉන්න අමුත්තොන්ට අදාළව මේ නිවුස් පේපර්ස්, මැගසින්ස් වගේ දේවල් ගෙනහිල්ලා බාර දෙන එක, ඒගොල්ලන්ට උවමනා මොන හරි දෙයක් තියෙනවා නම් ඕඩර් කරාට පස්සේ මේ බෙල් සෙක්ෂන් එක හරහා තමයි පිටින් රැගෙනලා මේගොල්ලන්ට මේවා ලබා දෙන්නේ. මේල්ස් ඇන්ඩ් පාර්සල්ස්. අමුත්තෙකුට වගේම හොටෙල් එකේ තියෙන මොකක් හරි ඩිපාර්ට්මන්ට් එකට අදාළව හම්බ වෙන ලියුම්, මොන හරි හම්බ වෙන ඩොකියුමන්ට්ස්, හම්බ වෙනත් පාර්සල් වර්ග දේවල් බාර ගැනීම හා ඒ අදාළ දේවල් අදාළ පුද්ගලයාට ලබා දීම මෙන්ම හොටෙල් එකෙන් ඒ දේවල් බාර අරගෙන පෝස්ට් ඔෆිස් එකට ගිහිල්ලා ඒවා පෝස්ට් කිරීම වගේ දේවල් සිද්ධ වෙන්නේ මේ බෙල් සෙක්ෂන් එකේම තමයි. අන්තිම කාරණේ මිසෙලෝනියස් ජොබ්. මිසෙලෝනියස් ජොබ්ස් කියන එක ඇතුළට තියෙනවා මේ ඔක්කොගෙම එකතුවක්. ඒ කියන්නේ මේ කියපු දේවල් වලට අමතරව ඉතුරු රාජකාරී. ඒ කියන්නේ ඩෝමන්ලා කරන රාජකාරිය, වැලේ පාකින් කරන රාජකාරිය, ඊට පස්සේ ට්‍රාන්ස්පෝර්ටේෂන්ස් හදලා දෙන ඒවා, කලින් කිව්වාගේ ටුවර්ස් හදලා දෙන ඒවා, අපි කිව්වා ගෙස්ලට මොන හරි ඩිරෙක්ෂන්ස් ඉල්ලන දේවල්, මේ වගේ කටයුතු සිද්ධ කරන්න බෙල් සෙක්ෂන් එකේ ඉන්න බෙල් පර්සන්ස්ලට සිද්ධ වෙනවා. අපි බලමු දැන් බෙල් සෙක්ෂන් එකේ ඉන්න රාජකාරීන් සිද්ධ කරන බෙල් පර්සන්ස්ලා වර්ග කීයකට අපිට බෙදන්න පුළුවන්ද කියලා. මෙතන අපි බෙදලා තියෙනවා බෙල් සෙක්ෂන් එකේ වැඩ කරන බෙල් රාජකාරීන් සිදු කරන බෙල් ඇටෙන්ඩන්ස්ලාගෙන් ප්‍රධානියා විදිහට වැඩ කරන කෙනෙක් තමයි බෙල් කැප්ටන් කියලා කියන්නේ. මේ බෙල් කැප්ටන් තමයි බෙල් සෙක්ෂන් එකේ ප්‍රධානියා. ඒ වගේම අනිත් කෙනෙක් බෙල් බෝයි. අපි හැමෝම අහන වචනයක්, අපි හැමෝටම හුරු පුරුදු වචනයක් බෙල් බෝයි. එයාටම සමහර තැන්වලදී යූස් කරනවා බෙල් හූපර් කියලා. ඊට පස්සේ බෙල් ඩෙස්ක් ඔපරේටර්. බෙල් ඩෙස්ක් ඔපරේටර් කියලා කියන්නේ බෙල් අර මම කලින් කිව්වා ලොබි ඒරියා එකේ ලොකේට් කරලා තියෙනවා බෙල් ඩෙස්ක් එක. මේ බෙල් ඩෙස්ක් එකේ සිදුවෙන රාජකාරීන් සිද්ධ කරගෙන යන්නේ මේ බෙල් ඔපරේටර් හරහා. එයා තමයි අදාළ මැසේජස් අරගන්නේ. ඒ අරගෙන අදාළ මැසේජස් වලට අනුව ක්‍රියා කරන්න මේ බෙල් බොයිස්ලාට නැත්නම් ඩෝමන්ස්ලාට වැලේ පාකින්ස් කට්ටියට අදාළ තොරතුරු ලබා දෙන්න මේකේ හබ් එක විදිහට වැඩ කරන කෙනෙක් තමයි මේ බෙල් ඔපරේටර්. බෝඩර්ස්ලා අමුත්තොන්ගේ ගමන් මළු, ඒ කියන්නේ බැගේජස්, ලැගේජස්, හෑන්ඩ් කැරියර්ස් වගේ දේවල් වාහනයෙන් බා ගන්න ඒවා, ඊට පස්සේ එතන ඉඳන් බෙල් පර්සන්ට ලබා දෙන දේවල්, මේ කටයුතු සිද්ධ කරන කෙනාට නැත්නම් මේ බෑග්ස් වගේ දේවල් රැගෙන යන කෙනාට අපි කියනවා පෝටර් කියලා. ඩෝමන් කියන්නේ හොටෙල් එකේ ප්‍රධාන දොරටුව ආශ්‍රිතව සිටින, ඒ දොර ඕපන් කරන්න, දොර ක්ලෝස් කරන්න, ඒ වගේම සිකියුරිටි රාජකාරීන් සඳහා උදව් කරන්න ඉන්න බෙල් පර්සන් කෙනෙක් තමයි ඩෝමන්. වැලේ පාකින් කියලා කියන්නේ හොටෙල් එකට පැමිණෙන අමුත්තොන් හුඟක් කට්ටිය තමන්ගේ වාහනේ පාක් කරන්න එච්චර කැමැත්තක් දක්වන්නේ නැහැ. ඒක හින්දා ස්කේල් එකෙන් ලොකු හොටෙල්ස්, ඒ කියන්නේ 4 star above වගේ හොටෙල්ස් මේ සර්විස් එක දෙනවා. දෙයක් කියන්න ඕනේ වැලේ පාකින්, වැලේ සර්විස් හැම හොටෙල් එකම ලබා දෙන්නේ නැහැ. මේ ලබා දෙන වැලේ සර්විස්, එහෙම නැත්නම් වැලේ පාකින් සර්විස් ලබා ගන්න නම් ඒවා සපයන හෝටලයකට මේ අමුත්තන්ට යන්න වෙනවා. ඒක තමයි ඇත්තම කාරණේ. මේ වැලේ පාකින් වලදී වෙන්නේ අමුත්ත ඇවිල්ලා මේන් එන්ට්‍රන්ස් එකෙන් හොටෙල් එකට එනවත් එක්කම, ඒ කියන්නේ මේන් ඩෝ එක ගාවේදී අමුත්තා තමන්ගේ වාහනයෙන් බැහැලා තමන්ගේ වාහනේ යතුරු වැලේ පාකින් වල ඉන්න කෙනෙක්ට මේ යතුරු ලබා දෙනවා. මේ යතුරු ලබා දුන්නාට පස්සේ ඒ වැලේ පාකින් වල ඉන්න වැලේ සර්විස් කෙනෙක් ඒ අමුත්තට දෙනවා ටෝකන් එකක්. ඒ දෙන ටෝකන් එක දෛල තමයි ආයෙත් මේ අමුත්තට වාහනේ ගන්න පුළුවන් ඉන්නේ. එතකොට මේ වැලේ සර්විස් වලින් කරන්නේ අදාළ අමුත්තගේ වාහනේ ගිහිල්ලා පාක් කරන එක. පාක් කරලා ඉවරලා අමුත්තා හොටෙල් එකෙන් බැහැරව යන වෙලාවේදී නැත්නම් ඒ අමුත්තා ඉල්ලන ඕනෙම වෙලාවකදී අදාළ ටෝකන් එක ඉදිරිපත් කරාට පස්සේ අදාළ වාහනේ මේන් එන්ට්‍රන්ස් එකට ගෙනත් දෙන එක තමයි මේ වැලේ පාකින් නැත්නම් වැලේ සර්විස් කියන කට්ටිය සිද්ධ කරන්නේ. අර කලින් කිව්වා වගේම අපි දැන් බලමු බෙල් කැප්ටන් ගැන. බෙල් කැප්ටන් තමයි බෙල් සෙක්ෂන් එකේ ඉන්න ප්‍රධානියා. එයා තමයි බෙල් සෙක්ෂන් එක පාලනය කරන්නේ. මේ බෙල් කැප්ටන් රිපෝට් කරන්න ඕන වෙනවා ෆ්‍රන්ට් ඔෆිස්
මැනේජර්ට. මොකද බෙල් සෙක්ෂන් එක පවතිනවා කියලා කිව්වේ කලින් ෆ්‍රන්ට් ඔෆිස් එක යටතේ. මෙයා හැමතිස්සෙම කෝඩිනේට් කරන්න වෙනවා ෆ්‍රන්ට් ඔෆිස් එකේ ඉන්න අනිත් ස්ටාෆ් එක්ක. ඒ කියන්නේ රිසෙප්ෂන්ස්ලත් එක්ක, කැෂියර්ස්ලත් එක්ක, ඒ වගේම එයාගේ ඩිපාර්ට්මන්ට් එකේ, එයාගේ සෙක්ෂන් එකේ ඉන්න අනිකුත් සේවකයන්ට. බෙල් පර්සන්ස්ලා, ඩෝමන්ස්ලා, වැලේලා ඒ කට්ටියත් එක්කත් මෙයාගේ හොඳ කෝඩිනේෂන් එකක් තියෙන්න ඕනේ. මෙයාට සිද්ධ කරන්න තියෙන රාජකාරි ගැන කිව්වොත් මෙයා තමයි මේ බෙල් සෙක්ෂන් එකේ ලොක්ක විදිහට තමන්ගේ යටතේ සේවය කරන බෙල් ඇටෙන්ඩන්ස්ලාගේ ගෲමින්, හයිජීන්, කින්ලිනස් හැම දෙයක්ම චෙක් කරන්න ඕනේ වෙන්නේ බෙල් කැප්ටන්. මේ බෙල් කැප්ටන්ට තියෙනවා උදේට බ්‍රීෆින් යන වෙලාවේදී තමන්ගේ බෙල් ඇටෙන්ඩන්ස්ලාගේ යුනිෆෝම් එක හරියට ඇඳන් ඉන්නවද? නියපොතු හරියට කපලාද? කොණ්ඩේ හරියට කපලා තියනවද? නැත්නම් කොණ්ඩේ හරියට පීරලා තියනවද? මේ වගේ ගෲමින් හැම දෙයක්ම හදන එක වගේම තමන්ගේ බෙල් ඇටෙන්ඩන්ස්ලාගේ ඇටිටියුඩ්ස් හදන එකත් මේ බෙල් කැප්ටන්ට තියෙන රාජකාරියක් තමයි. මේ බෙල් කැප්ටන්ට තියෙන තවත් රාජකාරියක් තමයි එයා තමයි තමන්ගේ සෙක්ෂන් එකට අදාළ ඩිවිටි රෝස්ටර් එක හදන එක, ඒ වගේම තමන්ගේ සෙක්ෂන් එකේ වැඩ කරන අනිත් අයට අදාළව ඩිවිටි රෝස්ටර් එකේ මොන හරි චේන්ජස් සිද්ධ වෙනවා නම් අදාළ වෙනස් කිරීම් සියල්ල සිද්ධ කරන එක. එහෙම නැත්නම් එයාට තවත් සේවකයෝ ඌමනා වෙනවා නම් කිසියම් දවසකට අදාළ සේවකයන්ට වැඩිපුර අදාළ සේවකයන්ට කතා කරලා ගෙන්න ගන්න එක, මේ දේවල් කරන්න තියෙන්නේ මේ බෙල් කැප්ටන්ටම තමයි. ඔහුගේ තවත් රාජකාරීන් ගැන කියනවා නම් අපි කලින් කිව්වා වගේම පෝස්ටේජ් කටයුතු සිද්ධ කරන හින්දා මේ බෙල් සෙක්ෂන් එකේ අදාළ ස්ටොක් ලෙවල් එකක්, මිනිමම් ස්ටොක් ලෙවල් එකේ තියාගෙන යන්න වෙනවා. පෝස්ටල් කටයුතු වලට උවමනා වෙන මුද්දර වර්ග, ඒ වගේම ලියුම් කවර, ඒ වගේ වෙනත් ඩොකියුමන්ට්ස් උවමනා වෙනවා නම් මේ පෝස්ටල් කටයුතු වලට මේ දේවල් සූදානම් කළ ස්ටොක් එකක් තියාගන්න එක, ඒවා පවත්වාගෙන යන එක, තමන්ගේ බෙල් ඇටෙන්ඩන්ස්ලා ඒවා සිද්ධ කරනවාද කියන එක බලන්න තියෙන්නේ මෙන්න මේ බෙල් කැප්ටන්ට. ඒ වගේම තමයි මේ බෙල් සෙක්ෂන් එකේ ඉන්න හැම බෙල් බොයි කෙනෙක්වම විතරක් නෙමෙයි හැම සේවකයෙක්ම හැම ඇටෙන්ඩන්ට් කෙනෙක්වම ට්‍රේන් කරන එක කරන්න ඕනේ මේ බෙල් කැප්ටන්. මේ ට්‍රේන් කරන දේවල් වලින් එක දෙයක් කිව්වොත් මෙයා බලන්න වෙනවා ලයිට් ලගේජ්, ෂැන්ඩි ලගේජස්ලා කියන්නේ අපි. ඒ වගේ කට්ටිය ස්කිපර් වෙන්න පුළුවන් අපිට. හොටෙල් එකේ බිල නොගියව අපිට ඒගොල්ලෝ පැනලා යන්න පුළුවන්. මේ වගේ කට්ටියව බලාගෙන ඉඳලා, ඒ කියන්නේ මේ වගේ කට්ටියට අදාළව කටයුතු කරන්න ඕනේ කොහොමද කියලා තමන්ගේ කට්ටිය ට්‍රේන් කරන එක කරන්නත් ඕනේ. ඊට අමතරව මෙයාත් එක්ක ගැන බලාගෙන ඉන්න ඕනේ. මීට අමතරව මෙයා තව කරන්න තියෙන දෙයක් තමයි පැගින්. අපි කලින් කතා කරපු පැගින් සම්බන්ධයෙන් පැගින් උවමනා වෙන වෙලාවක් එනවා නම් ඒක අපිට දැනගන්න වෙන්නේ ෆ්‍රන්ට් ඔෆිස් එකේ ඉන්න රිසෙප්ෂන් ගේ. මොකද රිසෙප්ෂන් තමයි දන්නේ මොන වෙලාවේ මොන ගෙස්ට්ද අපිට පැගින් උවමනා වෙන්නේ. ඒ අදාළ වෙන ගෙස්ට්ලා කවුද? ඒ අදාළ වෙන ගෙස්ට්ලාට ඒගොල්ලන්ගේ නම් මොනවද? ඒගොල්ලන්ගේ දවස් මොනවද? කොතනදීද අපි මේ පැගින් යූස් කරන්නේ? අන්න දේවල් ගැන අනිවාර්යෙන් තමන්ගේ ඩිපාර්ට්මන්ට්, තමන්ගේ සෙක්ෂන් එකේ වැඩ කරන ඇටෙන්ඩන්ස්ලාට දැනුම් දෙන්න මෙයා කෝඩිනේට් එකක් තියාගෙන ඉන්න ඕනේ රිසෙප්ෂන් එකේ වැඩ කරන කට්ටියත් එක්ක. ඒ වගේම left baggages ගැන අපි ඉස්සරහා පාඩම් වලදී කතා කරනවා. මේ දේවල් සම්බන්ධයෙන් අදාළ නියාමන කටයුතු, අදාළ rules regulations, අදාළ ක්‍රියාපටිපාටීන් හැම දෙයක්ම මේන්ටේන් කරගෙන යන්න ඕනේ. මේවා බිල්ඩ් අප් කරන්න ඕනේ. මේවා කොහොමද වෙන්න ඕනේ කියලා බලන්නේ. ඒ හැම දෙයක්ම කරන්න ඕනේ මේ බෙල් කැප්ටන්. ඒ වගේම crew arrival එකක් එනවා නම්, ඒ කියන්නේ ලොකු arrival එකක්, group arrival එකක් එනවා නම් අදාළ කට්ටියට briefing කරලා තියෙන එක. ඊට අමතරව වෙන මොන හරි duties, රාජකාරී බාර දෙනවා නම් තමන්ගේ ඉන්න management එකෙන් ඒ බාර දෙන රාජකාරීන් මොනවාද? මැසේජ් පාස් කිරීමක් වෙන්න පුළුවන්, ඩොකියුමන්ට්ස් එහා මෙහා ගෙන යාමක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් වෙන මොන හරි රාජකාරියක් පිටට ගිහිල්ලා මැගසින් එකක් ගේන්න, මොන හරි අදාළ වෙන නිවුස් පේපර් එකක් ගේන්න, එහෙම නැත්නම් පෝස්ට් කරන්න යන්න, මේ වගේ කටයුත්තක් කරන්න වෙනවා නම් මේ දේවල් වලට අදාළව තමන්ගේ බෙල් ඇටෙන්ඩන්ස්ලා හරහා කටයුතු සිද්ධ කරන්න වග කටයුතු කරගන්න ඕනේ වෙන්නේ මේ බෙල් කැප්ටන්. අපි දැන් සාකච්ඡා කරමු බෙල් බොයි ගැන. බෙල් බොයි කියලා කියන්නේ මේ සෙක්ෂන් එකේ ඉන්න එක ප්‍රධාන කෙනෙක්. අපි හැමෝම දන්නේ බෙල් කිව්ව ගමන් බෙල් බොයි. බෙල් බොයිට තියෙන රාජකාරිය තමයි හැම ගෙස් කෙනෙක්ගේම හොටෙල් එකට පැමිණෙන හැම ගෙස් කෙනෙක්ගේම වගේ ලැගේජස් හැන්ඩල් කරන්න වෙන්නේ මේ බෙල් බොයිස්ලට. හැම ගෙස් කෙනෙක් කිව්වට හැම ගෙස්ලම ලැගේජ් හැන්ඩල් කරන්න දෙන්නේ නැහැ. සමහර ගෙස්ලා කැමති තමන්ගේ ඒවා තමන්ම අරගෙන යන්න. ඒ වගේ කට්ටියට ඩිරෙක්ෂන්ස් දෙන්න වෙනවා. හැබැයි අනිකුත් සියලු ගෙස්ලාගේ ලැගේජ් හැන්ඩල් කරන්න වෙන්නේ මෙන්න මේ බෙල් බොයිලට තමයි.
arrival එකේ ඉඳන් departure වෙනකන් සිද්ධ කරන්න තියෙන හැම luggage handling එකක්ම සිද්ධ කරන්න වෙන්නේ මෙන්න මේ bell boyට. මෙයාගේ shift එක mainly පැය 8ක shift එකක් තමයි සිද්ධ වෙන්නේ. මේ shift එකේදී ඒගොල්ලන්ට සමහර වෙලාවට පැය 8 shift එක වැඩි වෙන්න පුළුවන්. ඒක මේ service industry එකේ තියෙන දෙයක්. මේගොල්ලෝ හුඟක් වෙලාවට coordinate කරන්න ඕනේ front office එකේ ඉන්න cashiers-ලා, front office එකේ ඉන්න reception-ලා, ඒ වගේම front එකේ duty manager ඉන්න කට්ටිය ඒගොල්ලොත් එක්ක මෙයාලා coordinate කරනවා එක්කම මේ bell section එකට අදාළ තියෙන bell desk එකේ ඉඳන් අනිවාර්යයෙන්ම හැම රාජකාරියක් සම්බන්ධයෙන්ම කටයුතු පවත්වාගෙන යන්න ඕනේ වෙනවා. මේ bell section එකේ තියෙන bell desk එක තමයි මේ හැම bell attendant කෙනෙක්ගේම ප්‍රධාන තැන වෙන්නේ. මම කිව්වා bell section එකේ hub එක මේ bell desk එක කියලා. මේ bell desk එක ඒගොල්ලන්ගේ work station එක උනාට මේ bell boys ලට හැමතිස්සෙම මොකද රැඳෙන්න වෙලාවක් හම්බ වෙන්නේ නැහැ. මොකද හේතුව අමුත්තෙක්ගේ බෑග් වල මොන හරි වෙනස් වීමක් සිද්ධ වෙන්න ඕන, මූවමන්ට් එකක් සිද්ධ වෙන්න උවමනාවක් තියෙනවා නම්, arrival එකක් ආවොත්, departure එකක් නම්, නැත්නම් room change එකක් නම්, ඒ වගේ මොන හරි කටයුත්තක් වෙනවා නම්, ඒ අදාළ කටයුත්තට උවමනා වෙන නිසා මේ bell attendants ලට පිටට යන්න වෙනවා. මීට අමතරව එළියට ගිහිල්ලා හෝටල් එකෙන් එළියට ගිහිල්ලා පෝස්ටල් කටයුත්තක් සිද්ධ කරන්න ඕනොත්, එහෙමත් නැත්නම් වෙන මොන හරි දෙයක් රැගෙන ඒමට සිද්ධ වුණොත් මේ දේවල් වලටත් මේ bell boys ලට පිටට යන්න සිද්ධ වෙනවා. මෙහෙම සිද්ධ වෙන හින්දා මේ bell persons ලට හුඟක් වෙලාවට තමන්ගේ work station එකේ ඉන්න බැරි වෙනවා. ඒක හින්දා තමයි මේ කියන්නේ මේගොල්ලන්ගේ work station එක bell desk එක උනාට එතනම ඉන්න වෙන්නේ නැහැ මේගොල්ලන්ට කියලා. අපි දැන් කතා කරමු bell boy කෙනෙක්ට තියෙන duties මොනවාද කියලා. මේගොල්ලෝ තමයි හැම luggage එකක්ම handle කරන්න වෙන්නේ arrival එකේ ඉඳන් departure කර වෙනකන්. මේ guest ලට අදාළව room එකේ details කියනවා වගේම ඒ room එකට රැගෙන යනකන් escorting වෙලාවේදී ඒගොල්ලන්ව රැගෙන යන accompany guest රැගෙන යන වෙලාවේදී කාමරේකට රැගෙන යන වෙලාවේදී bell person සිද්ධ වෙනවා නැත්නම් bell boy සිද්ධ වෙනවා විස්තර කියන්නේ. මේ විස්තර අතරේ හෝටල් එකේ විස්තර, හෝටල් එකේ මොනවාද සපයන සේවාවන්, මොනවාද මේ ගෙස්ලට ගන්න පුළුවන් වෙනත් පහසුකම්, ළඟ තියෙන attractions මොනවාද, හෝටල් එකෙන් ගන්න පුළුවන් transportations මොන හරි තියෙනවද, මීට අමතරව හෝටල් එකෙන් tours organize කරලා දෙනවද, මෙන්න මේ වගේ දේවල් guest තොරතුරු ලබා දෙන එක කරන්නේ මෙන්න මේ bell boysලා. ඊට පස්සේ guest room එකට එක්කන් ගියාට පස්සේ room එකේදී room එක සම්බන්ධ විස්තරයක් අමුත්තාගේ කැමැත්ත පරිදි room එකේ තියෙන දේවල් amenities සම්බන්ධයෙන් facilities සම්බන්ධයෙන් අලුත් technology සම්බන්ධයෙන් අමුත්තට විස්තර කියලා දෙන එක සිද්ධ කරන්න ඕනේ මේ bell person. ඊට අමතරව අර කලින් luggage handle කරනවා ගැන කියපුවා වගේම මේ අමුත්තන්ගේ luggages කාමරයට ගෙනලා දෙන්න වෙන්නේ මෙන්න මේ bell boyටම තමයි. මෙයා තව කරන්න තියෙන duty එකක් තමයි postal service. මේක ගැන මම කලින් කියලා තියෙනවා. මීට අමතරව left baggages ඊට පස්සේ luggages අදාළ තැන්වල ස්ටෝර් කරලා ඒවලට අදාළව රෙකෝඩ්ස් තියාගෙන යන එකත් සිද්ධ කරන්න වෙන්නේ මේ bell boyට. මේ left luggages සම්බන්ධයෙන් අපි ඉදිරි පාඩම් වලදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ bell boy ලාට තියෙන තවත් රාජකාරියක් තමයි departure එකක් වෙන වෙලාවේදී. එහෙමත් නැත්නම් departure එකට අමතරව අපි කියුවා room change එකක් සිද්ධ වෙනවා නම් එක කාමරයකින් තවත් කාමරයකට bags මාරු කරන්න වෙන වෙලාවකදී හරි එහෙමත් නැත්නම් මේ guest ප්‍රධාන වශයෙන් මේක වෙන්නේ departure වෙන වෙලාවේදී මේ guest ලගේ කාමරයෙන් අදාළ luggages baggages hand carriers අරගෙන පිටට ඇවිල්ලා විතරක් හරියන්නේ නැහැ. මේ bell person ට සිද්ධ වෙනවා මේ bell boy ට සිද්ධ වෙනවා කාමරයේ ඇතුලේ නැවත පාරක් එක පාරක් හරි මේ කාමරය ඇතුලේ මොන හරි තියනවාද කියලා අමුත්තන්ගෙන් දැනගන්න, අමුත්තන්ට නැවත පාරක් මතක් කරන්න, පොඩ්ඩක් චෙක් කරලා බලන්න මොන හරි දෙයක් ඒ කාමරේ දාලා යනවාද කියලා. මොකද departure එකක් වෙලාවකදී මේ වගේ අමුත්තෙක් මොන හරි දෙයක් දාලා ගිහිල්ලා තිබුණොත් ඒක lost and found එකට ගිහිල්ලා එතනින් ලොකු process එකක් යන්න වෙනවා. මේ process එක යනවට වඩා අපිට hotel එකකට ලේසි, hotel එකට cost effective වෙනවා. ඒ වගේම අමුත්තන්ටත් hotel එක සමග තියෙන සම්බන්ධතාවය වැඩි වෙනවා. මේ bell person අදාළ වෙලාවෙදිම departure එක සිද්ධ වෙන වෙලාවෙදිම මෙයාව check out එකට එනකොට room එකට ගිහිල්ලා මේ එකපාරක් මේ රාජකාරිය කරාන.
මේ රාජකාරිය අනිවාර්යෙන් සිද්ධ කර යුතු තවත් එක් රාජකාරියක්. ඊට පස්සේ ෂැන්ඩි ලැගේජස්ලා ගැන කිව්වා. ෂැන්ඩි ලැගේජස්ලා ගැන අපි කතා කරා බෙල් කැප්ටන් ගැන කතා කරනකොට. මේ ෂැන්ඩි ලැගේජස් ලයිට් ලැගේජ් එක. ලයිට් ලැගේජ් එකක් කියන එකට උදාහරණයක් දෙන්න පුළුවන්. බ්‍රීෆ් කේස් එකක් විතරක් අරගෙන එන අමුත් එක්ක ඉන්න පුළුවන් අපේ හොටෙල් එකේ. එහෙමත් නැත්නම් හෑන්ඩ් බෑග් එකක් විතරක් අරන් එන ලේඩි කෙනෙක් ඉන්න පුළුවන් මේ හොටෙල් එකේ. එක දවසට one night stay කරගෙන ගෙස්ට් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයා රාත්‍රී කිහිපයක් ගත කරන කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒක හෑන්ඩ් බෑගේජ් එකක් විතරක් අරගෙන එන කෙනෙක්. ලොකු එකක් නෙමෙයි. මේ විදිහට පොඩි බෑග් එකක් අරගෙන එන අමුත්තෙක් නොගෙවා යෑමේ හැකියාව බොහොම වැඩි. මේ නොගෙවා යෑමේ හැකියාව බොහොම වැඩි හින්දා මේගොල්ලෝ සම්බන්ධයෙන් ප්‍රධාන වශයෙන් තොරතුරු තියෙන්නේ මේ බෙල් සෙක්ෂන් එකට. මොකද කියනවා නම් ලැගේජ් හැන්ඩල් කරන දේවල් අමුත්තන්ගේ තියෙන බැගේජස් සම්බන්ධයෙන් සම්පූර්ණ තොරතුරු දන්නේ හොටෙල් එකේ ඉන්න මේ බෙල් සෙක්ෂන් එක. ඒක හින්දා මේ බෙල් පර්සන්ස්ලා මෙහෙම පොඩි බෑග් එකක් විතරක් අරගෙන එන කෙනෙක් ඉන්නවා නම් ෆ්‍රන්ට් ඔෆිස් එකේ රිසෙප්ෂන් ෆ්‍රන්ට් ඔෆිස් එකේ අදාළ ඩියුටි මැනේජර්ව දැනුවත් කරලා පොඩ්ඩක් අන්නේ කාමරය ගැන වැඩියෙන් සැලකිලිමත් වෙන්න කියන එක දැනුම් දෙන්න ඕනේ. ෆ්‍රන්ට් එක විතරක් නෙමෙයි. හොටෙල් එකේ තියෙන සිකියුරිටි අදාළ ඩිපාර්ට්මන්ට් එක මේගොල්ලන්වත් දැනුවත් කිරීම සිද්ධ කරන්න වෙනවා මේ බෙල් සෙක්ෂන් එක හරහා. ඊට අමතරව එළියට ගිහිල්ලා හොටෙල් එකෙන් පිටට ගිහිල්ලා හොටෙල් එකේ පිටදී පෝස්ටල් කටයුතු සිද්ධ කරන එක, මේ ස්ටෑම්ප්ස් අරන් එන එක, හොටෙල් එකේ මේල්ස් මොන හරි තියෙනවා නම් පෝස්ට් කරන එක, මීට අමතරව හොටෙල් එකේ මැනේජ්මන්ට් එකෙන් මොන හරි මැසේජස් පාස් කරන්න තියෙනවා නම් නැත්නම් අමුත්තන්ගේ මැසේජස් පාස් කරන්න තියෙනවා නම් වෙන කෙනෙක්ට නැත්නම් පිටින් කෙනෙක් ඇවිල්ලා අමුත්තෙට මොන හරි මැසේජ් එකක් පාස් කරන්න කිව්වනම් මෙන්න මේ වගේ රාජකාරියනුත් සිද්ධ කරන්න වෙනවා මේ බෙල් පර්සනට. මේක ගැනත් අපි ඊළඟ පාඩමේදී සාකච්ඡා කරනවා. අපි බලමු බෙල් පර්සන් කෙනෙක්ගේ නැත්නම් බෙල් බොයි කෙනෙක්ගේ ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක. රැකියාව සම්බන්ධයෙන් විස්තරයක්. මේ කට්ටියගේ පොසිෂන් එකේ ඉන්නේ බෙල් බොයි කියලා. මෙයා රිපෝට් කරන්න ඕනේ මෙයාගේ ඉන්න ලොක්කා වෙන්නේ බෙල් කැප්ටන්. ඒ වගේම ඩියුටි මැනේජර්. අදාළ ඩියුටිය සිද්ධ කරන වෙලාවේදී ඉන්න ඩියුටි මැනේජර් තමයි එයාගේ වෙලාවේ ලොක්කා. ඉමීඩියට් ලොක්කා වෙන්නේ එයාගේ ඩියුටි මැනේජර් බෙල් කැප්ටන් කෙනෙක් නැති වෙලාවක. එහෙම නැත්නම් බෙල් කැප්ටන් සහ ඩියුටි මැනේජර් දෙන්නට මෙයා රිපෝට් කරන්න ඕනේ වෙනවා. මේ පොසිෂන් එක ගැන විස්තරයක් කිව්වොත් මේ පොසිෂන් එක තියෙන්නේ සර්විස් ඔරියන්ටඩ් පොසිෂන් එකක්. ඒක හින්දා සර්විස් එකක් ලබා දෙන්න, අමුත්තෙකුට අදාළ සේවාව ලබා දෙන්න සර්විස් ඔරියන්ටඩ් පර්සන් කෙනෙක් වෙන්න ඕනේ මේ බෙල් බොයි. සර්විස් ඔරියන්ටඩ් කියනකොට එයාගේ පොලයිට්නස් එක, එයාගේ තියෙන ඇටිටියුඩ්ස්, එයාගේ දැනුම, හැකියාවන් මේ හැම දෙයක්ම සර්විස් ඉන්ඩස්ට්‍රි එකට ගැලපෙන විදිහට, තමන්ගේ හොටෙල් එකේ කල්චර් එකට ගැලපෙන විදිහට, හොටෙල් එකේ තියෙන තීම් එකට ගැලපෙන විදිහට මේ බෙල් බොයිට ඇඩැප්ට් කරගන්න හැකියාව තියෙන්න ඕනේ. මෙයාට කරන්න තියෙන දේවල් විදියට අර ලැගේජ් හැන්ඩල් කරන ඒවා, පෝට කටයුතු, ඒ වගේම වෙන මොන හරි පෝස්ට් වගේ දේවල් කරන්න තියෙනවා නම් මේ කටයුතු සියල්ල කරන්න තියෙනවා කියන එක තමයි මේ සමරි එකේදී තියෙන්නේ. ඊට අමතරව මේක 4 star scale එකේ හොටෙල් එක job description එක. මේකේ VIP හැන්ඩල් කරන්න දේවල්, ඊට පස්සේ මොනවා හරි දේවල් ඩිලිවර් කරන්න ඕන නම් මෙතන ඕගලන්ට බැලුවාම තේරුම් ගන්න පුළුවන් ලොකු රෙස්පොන්සිබිලිටි ටිකක්, ලොකු ඩියුටිස් ටිකක් මේ බෙල් බොයිට නැත්නම් බෙල් පර්සන්ට ලබා දීලා තියෙනවා. මේවා තමන් යාමට බලාපොරොත්තු වෙන හෝටලේ අනුව මෙන්න මේ තියෙන රෙස්පොන්සිබිලිටිස් ඩියුටිස් ටික වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මෙන්න මේ ප්‍රධාන කොටස් දෙක වෙනස් වෙන්නේ නැහැ බොහෝ වෙලාවට. මොකද කියනවා නම් මේ තියෙන්නේ තමන්ගේ ජොබ් එක ගැන තියෙන විස්තර ටික. මේ duties and responsibilities හොටෙල් එකෙන් හොටෙල් එකට වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ ඒකෙම ඉතුරු කොටස මේකේ තියෙනවා මෙන්න මේ දේවල් ගැන මම කියන්නම්. අර left luggages. මේ left luggages වල කියන්නේ අමුත්තෙක් හොටෙල් එකෙන් යන්න වෙලාවේදී. එහෙමත් නැත්නම් අමුත්තෙක් හොටෙල් එකෙන් ආපු වෙලාවේදී. එයාගේ ආපු වෙලාවකදී නම් අදාළ කාමරයට ගෙනියන්නේ නැති luggages. පිටත් වෙන වෙලාවේදී නම් එයා පිටත් වෙන දවසේ පිටත් වෙනකොට අරගෙන යන්නේ නැති එයාගේ ලැගේජස් මේ ගෙස්ලා හොටෙල් එකේ තියලා යනවා. මේවා තියලා යන්නේ ගෙස් නැවත ගන්නවයි කියන තීරණය මත. එතකොට මේ ගෙස් නැවත පැමිණිලා ආයෙත් ගන්න. සමහරවිට හිතන්නකෝ ගෙස් කෙනෙක් පාවිච්චි කරපු සර්ෆ් බෝඩ් එකක් වෙන්න පුළුවන්. මේ ගෙස් ගිහිල්ලා ආයෙත් ඊළඟ පාරත් මේ හොටෙල් එකට මෙනවා. එතකොට මේ ගෙස්ට මේ සර්ෆ් බෝඩ් එක
තමන් යන තැනට රැගෙන යන්න උවමනාවක් නැහැ. මොකද මේ ගෙස් නැවතත් පැමිණෙනවා. මේ වගේ වෙලාවකදී මේ සර්ෆ් කරන බෝඩ් එක තියලා යන්න පුළුවන්. එහෙම නැත්නම් එයා ස්කූබා ඩයිවිං කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොන හරි එයාගේ ආම්පන්න තියෙන බෑග් එකක් වෙන්න පුළුවන්. මේ බෑග්ස් මේ ලගේජස් හොටෙල් එකේ තියලා යන වෙලාවල් බොහෝ දුරට තියෙනවා අමුත්තු විසින්. මෙන්න මේ වගේ වෙලාවල් වලදී මේ දේවල් මේක ෂෝට් ටර්ම් වෙන්න පුළුවන්, ලොන්ග් ටර්ම් වෙන්න පුළුවන්. මේ ඩිපාචර් එකකදී වෙන දේවල්. කොහොමත් අරයිවල් එකකදී සිද්ධ වුණා නම් ගෙස්ට් යන වෙලාවේදී මේ බෑගේජස් අරන් යනවානේ. මේ වගේ දේවල් වලදී මේ දේවල් රෙකෝඩ් කරන එක, මේ දේවල් වාර්තා තබාගෙන මේ දේවල් අදාළ ස්ටෝර් රූම් එකේදී නිසි ආකාරයෙන් කළමනාකරණය කරගන්න එක සිද්ධ කරන්න ඕනේ මේ බෙල් පර්සන්. ඊට අමතරව මොනවා හරි වෙනත් රාජකාරීන් කන්සියේජ් ලගේ වෙන රාජකාරීන් වෙන්න පුළුවන්. ඊට අමතරව සිදුවෙන වෙනත් මොනවා හරි රාජකාරීන් වෙන්න පුළුවන්. මෙන්න මේ රාජකාරීන් වලදී උදව් කරන්න සිද්ධ වෙනවා මේ බෙල් පර්සන්ට. මේ බෙල් පර්සන් කෙනෙක්ට තියෙන්න සිද්ධ වෙනවා මේක මම කිව්වා වගේ කලින්ම අප්ස්කේල් එකේ හොටෙල් එක ඌමනා වෙන දෙයක්. මේගොල්ලන්ට කමියුනිකේෂන්ස් ඇබිලිටිස් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කිරීමේ සාමාන්‍ය පරිදි දෙයක් කියන දෙයක් තේරුම් ගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. මේගොල්ලන්ගේ এডুকেෂන් පැත්තෙන් ගත්තොත් අධ්‍යාපනික මට්ටමින් ගත්තොත් සාමාන්‍යයෙන් හයි ස්කූල් වෙනකන්වත් යා ඉගෙනගෙන තියෙන්න ඕනේ කියනවා. අඩුම තරමේ එක අවුරුද්දකවත් එක්ස්පීරියන්ස් තියෙනවා නම් බෙල් පර්සන් කෙනෙක් විදියට හොඳ හොටෙල් එක පොඩි හොටෙල් එක එක අවුරුද්දක එක්ස්පීරියන්ස් එකක් තියාගෙන ඊට පස්සේ 3 star 4 star වගේ හොටෙල් එක රැකියාවට යනවා නම් එයාට ඉක්මනටම අදාළ පොසිෂන් එකෙන් අප් වෙන්න හැකියාව තියෙනවා. තමන්ගේ ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකක් ගැන කතා කරන්න තියෙන්නේ මෙන්න මේ ටික තමයි. අපි දැන් කතා කරමු ප්‍රධාන කොටසක් වෙන ගෙස්ට් කෙනෙක් හෝටලයකට පැමිණිහාම එයාව කොහොමද වෙල්කම් කරන්නේ? ඒ වගේම අර ගෙස්ට් රැගෙන එන ලැගේජස් කොහොමද අපි හෝටලයට බාරගන්නේ? ඒ වගේම ඒ ගෙස්ට් අරගෙන ආපු ලැගේජස්ුත් එක්ක ඒ ගෙස්ට් කාමරේට රැගෙන ගිහිල්ලා ඒ ලැගේජස් බාර දෙන්නේ කොහොමද? ඒ අදාළ කටයුතු වලට සම්බන්ධයෙන් අපි ඉස්සරහට සාකච්ඡා කරගෙන යමු. ගෙස්ට් කෙනෙක් ඕගනයිසේෂන් ප්‍රොසීඩියර් එක අනුව එක එක හොටෙල් එකේදී ගෙස්ට්ලව පිළිගන්න ආකාරය වෙනස් වෙනවා. ග්‍රීටින් පැටර්න්ස් වෙනස් වෙනවා. සමහරවල් ට්‍රැඩිෂනල් විදිහට යන්න පුළුවන්. සමහරවල් ට්‍රැඩිෂනල් මොඩර්න් එකතු වෙච්ච දෙයක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් හොටෙල් එකේ විදිහටම වෙනස් වෙන්න පුළුවන් වෙන මොන හරි ක්‍රමයක්. මේ පිළිගන්න විදිය. තමන්ගේ හොටෙල් එකේ ප්‍රොසීඩියර් එක අනුව, ඕගනයිසේෂන් ප්‍රොසීඩියර් එක අනුව, එහෙම නැත්නම් ස්ටෑන්ඩඩ් ඔපරේෂන් ප්‍රොසීඩියර්ස් අනුව මේ අමුත්තන්ව පිළිගන්න සිද්ධ වෙනවා මේ බෙල් පර්සන්ට. හුඟක් වෙලාවට මේක පටන් ගැනීමදම්ම සිද්ධ වෙනවා. ඩෝමන්ගෙන් තමයි ඉස්සෙල්ලාම මේක ෆෝමල් විදිහට පටන් ගන්න. ඩෝමන් පටන් අරගෙන ඊට පස්සේ බෙල් පර්සන්ස්ලාට ග්‍රීට් කරනවා. මේ විදිහට ග්‍රීට් කරන එක කලින් වගේ හොටෙල් එකකින් හොටෙල් එකට වෙනස් වෙන්න පුළුවන්. මේ වෙනස් වුණත් මේක ප්‍රධාන වශයෙන් සිද්ධ විය යුතු රාජකාරියක් වෙනවා බෙල් බොයි කෙනෙක් නැත්නම් බෙල් ඇටෙන්ඩන්ට් කෙනෙක්ගෙන්. මේ බෙල් ඇටෙන්ඩන්ට් මේක අර මම කලින් කිව්වා වගේ ට්‍රැඩිෂනල් හරි මොඩර්න් හරි එහෙමත් නැත්නම් ඕගනයිසේෂන් ප්‍රොසීඩියර් එක අනුව වෙනස්ම ආකාරයේ දෙයක් වෙන්න පුළුවන්. ආයිබෝන් කියලා පිළිගන්න එකක්, එහෙම නැත්නම් මල් මාලා දාලා පිළිගන්න එකක්, එහෙමත් නැත්නම් අතරත දීලා පිළිගන්න විදිහක්. මේ පිළිගන්න විදි වෙනස් වෙන්න පුළුවන්, විවිධ වෙන්න පුළුවන් හොටෙල් එකකින් හොටෙල් එකට. ඒ අනුව අමුත්තව පිළිගන්න සිද්ධ වෙනවා. අමුත්තව මේ පිළිගත්තට පස්සේ ඒ අමුත්ත රැගෙන එන ලැගේජස්, එයාගේ තියෙන බැගේජස් දේවල් එයාගේ වාහනෙන් අන්ලෝඩ් කරගන්න එක සිද්ධ කරන්න වෙනවා මේ බෙල් ඇටෙන්ඩන්ට්ස්ලාට. මෙතනදී පෝටර් වෙන්න පුළුවන්, බෙල් බොයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර ලාවට ඩෝමන්ම මේ වලට උදව් කරන අවස්ථාවල් තියෙනවා. මේ මොන අවස්ථාවේදී උනත් මේ රාජකාරිය සිද්ධ කරගන්න වෙන්නේ මේ බෙල් ඇටෙන්ඩන්ට්ස්ලාටම තමයි. මේක බාර ගන්න වෙලාව, කියන්නේ බා ගන්න වෙලාවේදී ලැගේජස් වැඩි ප්‍රමාණයක් තියෙනවා නම්, එක්කෙනෙක්ට අරගෙන යන්න බැරි තරම් ප්‍රමාණයේ ලැගේජස් තියෙනවා නම් ඒ වෙලාවට ලැගේජ් ට්‍රොලි එක භාවිතා කිරීම සිද්ධ වෙනවා. ලැගේජ් ට්‍රොලි එක භාවිතා කරනකොට ලොකු ලැගේජස් ට්‍රොලියේ යටටත් පොඩි හෑන්ඩ් බෑග්ස් වගේ දේවල් එකේ එල්ලන්න පුළුවන් ට්‍රොලි තියෙනවා. එක එක ආකාරයේ ට්‍රොලි තියෙනවා. හොටෙල් එකේ තත්ත්වය අනුව තමයි මේ ට්‍රොලි එක වෙනස් වෙන්නේ. බොහෝ විට කුරුළු කූඩයක හැඩයක් තියෙන ට්‍රොලි එකක් තමයි බෙල් සෙක්ෂන් එකේදී භාවිතා වෙන්නේ. Taman රැගෙන යන්න පුළුවන්, අතෙන් අරගෙන යන්න පුළුවන් නම් මේ පුළුවන් වෙන විදිහේ බෑග් එක අරගෙන තමයි හොටෙල් එකට එන්ටර් වෙන්නේ මේ ගෙස්ටුත් එක්ක. මේ ගෙස්ට අරගෙන හොටෙල් එකට ඇතුළත් වෙලා එනකොට
මේක දැන් ගෙස්ට් බාර දුන්නා නම් අපිට බෑ. අපිට ඒ ගෙස්ට් බාර දුන්නේ කොච්චර ප්‍රමාණයක්ද? කොච්චර බෑග් ප්‍රමාණයක් දුන්නාද? ඒ කියන්නේ ලැගේජස් කීයක්ද, බෑක්පැක් එකක්ද, එහෙම නැත්නම් එයාගේ කෙනාව සූට්කේස් එකක්ද, එහෙම නැත්නම් බ්‍රීෆ් කේස් එකක්ද, මෙයාලා බෑග්ස් කීයක් දුන්නාද කියන එක මේ ගෙස්ට් කීයද කියලා. මේක වෙරිෆයි කරලා බාර ගන්න වෙනවා මෙන්න මේ අවස්ථාවේදී. මේක හුඟක් වෙලාවට වෙන්නේ මේක හුඟක් වෙලාවට බොහොම පරිස්සමෙන් කරන්න ඕන වෙලාවක් තමයි අමුත්තන් කණ්ඩායමක් ආපුවාම group arrival එකක් වෙන වෙලාවකදී. මොකද group arrival එකකදී අරක මගේ නෙමෙයි මේක මගේ නෙමෙයි කියලා කියන හුඟක් වෙලාවල් වෙනවා. ඒක නිසා ගෙස්ලා මෙතනින් බාර ගන්න බෑග් ඒ වෙලාවේදී අයිඩෙන්ටිෆයි කරගන්නේ නැහැ මේක මේ ගෙස්කේද මේක මේ ගෙස්කේද කියලා. arrival එකේ ආපු ගමන් අදාළ බෑග්ස් බාගෙන වාහනෙන් බාගෙන ඒවා හොටෙල් එකේ රිසෙප්ෂන් එකට යනකම් අදාළ ගෙස්ලත් එක්කම අරගෙන එනවා. ගෙස්ලව අරගෙන ඇවිල්ලා රිසෙප්ෂන් එකේදී මේගොල්ලන්ට සිද්ධ වෙනවා වෙල්කම් ඩ්‍රින්ක් එක කූලින් ට්‍රැවල්. මිස්සල්ලාම අපි මේකේ ගෙස්ට් කෙනෙක්ට පිරිනමන්නේ ෆ්‍රෙෂ් ට්‍රැවල් එක. එහෙම නැත්නම් කූලින් ට්‍රැවල් එක. කූලින් ට්‍රැවල් එක පිළිගන්නලා ඒගොල්ලන්ගේ විඩාව නිමුණාට පස්සේ වෙල්කම් ඩ්‍රින්ක් එක ඔෆර් කරන එකත් හුඟක් හෝටල් වල බොහොමයක් හෝටල් වල සිද්ධ කරන්නේ මේ බෙල් සෙක්ෂන් එකේ ඉන්න බෙල් ඇටෙන්ඩන්ට්ස් බෙල් බෝයි ළම තමයි. මේක සිද්ධ කරන්න ඕනේ වෙල්කමින් ගෙස්ට් කෙනෙක්ව වෙල්කම් කරන වෙලාවේදී මෙන්න මේ කාරණා ටික ඔක්කොම සිද්ධ වෙන්න ඕනේ. නිකන් ආයිබෝන් කියලා පිළිගන්න එක විතරක් නෙමෙයි වෙල්කමින් කියන පාර්ට් එකේදී මෙන්න මේ ටික ඔක්කොම සිද්ධ වෙන්න ඕනේ. ගෙස්ට් කෙනෙක්ගේ අර විදිහට අපි වෙල්කම් කළා ගෙස්ට් හොටෙල් එකට ගත්තට පස්සේ ඊළඟට කරන්න තියෙන කාරණේ තමයි මේ luggage tag if needed. luggage tag කියන එක අපිට කොටස් තුනකදී මේ luggage tag අපිට කරන්න සිද්ධ වෙනවා. පළවෙනි එක arrival එකදී group arrival එකක් වුණොත් මම කලින් කිව්වා group arrival එකක් වුණොත් අපි අර කලින් කිව්වා වගේම මේ අමුත්තගේ මේ බෑග් එකද මේ බෑග් එක ඔයාගේද මේ බෑග් එක මේ කාමරේටද යන්නේ ඕගොල්ලෝ එකම කාමරයකද ඉන්නේ කියලා අර බෑග්ස් බාර ගන්න වෙලාවේදී අපි බලලා ගන්නෙ නැහැ. අපි මේක බලන්නේ මෙයාව ෆ්‍රන්ට් එකට ඇවිල්ලා ෆ්‍රන්ට් එකේ එයාගේ චෙකින් එක සිද්ධ වුණාට පස්සේ ගෲප් එකේ කට්ටියගේ චෙකින් එක වුණාට පස්සේ තමයි අපිට දැනගන්න පුළුවන් වෙන්නේ මේ ගෙස්ලා මේ කාමරේටයි යන්නේ කියලා. අන්න ඒක දැනගත්තට පස්සේ අපිට කරන්න සිද්ධ වෙනවා මේ අමුත්තන්ට අදාළව ඒගොල්ලෝ ඉන්නේ මේ කාමරේට යන්න ඕනේ මෙන්න මේ ලගේජස් ටික. මෙතන ලැගේජස් ගොඩක් තියෙනවා නම් අපිට හැමතිස්සෙම මේවා කරගන්න බැරි හින්දා ඒ වෙලාවෙම අමුත්තුන්ගෙන් දැනගෙන ඕගොල්ලන්ගේ මේ බෑග් ටික නේද මේ බෑග් එන්නේ මේ කාමරේට හරි අපි මේ බෑග් ටික ඔයගොල්ලෝ කාමරේට එවන්නම් කියලා ඒ බෑග්ස් වලට අපි ටැග් එකක් දාගන්නවා ඊට පස්සේ අවස්ථාව ලැගේජ් ටැග් කරනවා වෙනවා අපේ හොටෙල් එකට පැමිණෙන අමුත්තෝ අර මං කලින් කියපු ලෙෆ්ට් ලැගේජ් වෙන වෙලාවේදී මේ හැම ලෙෆ්ට් ලැගේජ් එකකටම අපි ටැග් එකක් දාලා තියෙන්න ඕනේ මේ ටැග් එකෙන් තමයි අපි අයිඩෙන්ටිෆයි කරගන්නේ අපේ ස්ටෝර් රූම් එකේ තියෙන බෑග්ස් අතරින් මොන බෑග් එකද කියලා. මේ දෙවෙනි අවස්ථාව ලැගේජ් ටැග් කරනවා. තුන්වෙනි අවස්ථාව. හොටෙල් එකේ ඩිපාචර් වෙන්න නැත්නම් හොටෙල් එකේ චෙක් අවුට් වෙලා අමුත්තෝ ඇවිල්ලා ඉන්නවා රිසෙප්ෂන් එකේදී. දැන් මෙයාලා චෙක් අවුට් වෙලා. චෙක් අවුට් වුණාට මේගොල්ලන්ගේ ට්‍රාන්ස්පෝර්ටේෂන් ෆැසිලිටිස් හම්බ වෙන්නේ මේගොල්ලන්ට තව පරක්කු වෙලා. එහෙම හම්බ වෙනවා නම් මේ අමුත්තොන්ට හොටෙල් එක ඇතුලේ ඉන්න වෙනවා. හොටෙල් එක ඇතුලේ ඉන්න සිද්ධ වෙන හින්දා මේ බෑග්ස් මේගොල්ලෝ ලොබි ඒරියා එකේ තියලා යනවා. මේ විදිහට කාමර දෙක තුනක කට්ටිය ආවොත් ඒගොල්ලෝ එකම ගෲප් එක කට්ටිය නෙමෙයි නං. කියන්නේ එකම පවුලක කට්ටිය නෙමෙයි නං. අපිට අඳුර ගන්න බැරුව යනවා මේක මේගොල්ලන්ගේද මේක මේගොල්ලන්ගේද කියලා. අපිට ඒ වලට සිකියුරිටි එක වෙනම දෙනකොට අපිට අඳුර ගන්න බැරුව යන අන්තිම වෙලාවේදී මේ බෑග් එක මේගොල්ලොන්ගේමද කියලා. අන්න ඒක දැනගන්නත් අපි ඒ කාමරෙන් ආපු බෑග් ටික වෙනම අඳුර ගන්න අපි මේ ලැගේජ් ටැග් එක භාවිතා කරනවා. මේක තමයි ප්‍රධාන තුන් විදිය. හැබැයි මීට අමතරව සමහර හෝටල් කරන දෙයක් තමයි තමන්ගේ හෝටලේ ප්‍රොමෝට් වෙන විදිහට චෙක් අවුට් වෙලා එළියට යන ගෙස්ට්ලගේ බෑග් වලට වෙනම ටැග් එකක් දානවා. කී ටැග් එකක් වගේ එකක්. එතකොට ඒක කොහේ ගියත් මේ ගෙස්ට් යන හැම තැනකම මේ බෑග් එක අරගෙන යන හින්දා මේ හොටෙල් එකේ නම ප්‍රොමෝට් වෙන්න මේ ටැග් එක මේවා වෙනවා. මේක එකක් විතරයි. හැබැයි හොටෙල් එක ප්‍රධාන වශයෙන් ටැග් කරන අවස්ථාව වෙන්නේ මෙන්න මේ අවස්ථා කලින් කියපු අවස්ථා තුන. අර මම පස්සේ කියපු අවස්ථාව වෙන්නේ හොටෙල් එකේ මාකටිං වැඩ සඳහා වෙන එකක්. ඒක ඇඩිෂනල් පාර්ට් එකක්.
මේ ලැගේජස් ටැග් කරනවා නම් ටැග් කරගන්නවා. දැන් තේරෙනවා ඇති ඇයි මම ගෲප් අරයිවල් එකේදී අපි අර වෙලාවේදී බැගේජස් කාගේද කියලා අඳුරගන්නේ නැත්තේ කියලා. මේ ලැගේජස් අයිඩෙන්ටිෆයි කරගන්න වෙලාවේදී ගෲප් එක දෙන්න පුළුවන් සෝලෝ නැත්නම් ඉන්න තනි ගෙස්ට් කෙනෙක් වෙන්න පුළුවන්. මේ ගෙස්ට්ලාගේ ලැගේජස් බාර ගන්න වෙලාවේදී අර මම කලින් කිව්වා වගේම හරියටම බලන්න ඕනේ කවුන්ට් එක කොහොමද කියලා. මේ කවුන්ට් එක දන්නේ නැත්නම් අපිට අදාළ කටයුතු සිද්ධ කරගෙන යන්න බැරුව යනවා. මොකද සමහර ගෙස්ට්ලා කියනවා අනේ මගේ තව බෑග්ස් තිබ්බා. එහෙම තිබ්බයි කිව්වොත් අපිට ප්‍රූව් කරන්න දෙයක් නැතුව යනවා. මොකද අපි දන්නේ නැත්නම් තිබිලා තිබිලා අපිට හොයන්නත් වෙනවා. සමහරවිට ගෙස්ට්ලාට මම මතකලා ගෲප් එකේ යාලා එනකොට ඒක බෑග් එක ඇතුළට තවත් බෑග් එකක් දානවා. ඒතර හිතාගෙන ඉන්නට බෑග් දෙකක් තියෙනවායි කියලා. අපි හොටෙල් එකට එනකොට ඒක බෑග් එක ඇතුළේ බෑග්ස් දෙකම අරගෙන එනවා. ඇවිල්ලා කියන මගේ බෑග්ස් දෙකක් තිබ්බා. දැන් මෙතන තියෙන එකයි. එහෙම කියපු වෙලාවල් වලට අපි අපහසුතාවයටපත් වෙනවා. පළවෙනි අවස්ථාවේදීම අපි දැනගත්තොත් මේ ගෙස්ට්ට තියෙන බෑග්ස් එකයි කියලා. ඒතර කිසි ප්‍රශ්නයක් නැතුව මේ ගෙස්ට් අපිට සේවාව සපයන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් සිද්ධ වෙන්නේ නැහැ ඒ වෙලාවේදී. ඊළඟට මේ ගෙස්ට් රැගෙන යන්න ඕනේ. මේ ගෙස්ට් රැගෙන යනකොට කාමරේට ඒ වෙලාවම අදාළ ලැගේජස් ගෙනියන්න පුළුවන් නම් ඒ ලැගේජස් අරගෙනම තමයි බෙල් පර්සන් ගෙස්ට් කාමරේට එක්කගෙන යන්නේ. ලැගේජස් ගොඩක් තියෙනවා නම් එහෙම නැත්නම් ගෲප් අරයිවල් එක ගන්න. ඒ වෙලාවේදී අපිට ලැගේජස් රැගෙන යන්න බැරි හින්දා ලැගේජස් පස්සේ ගෙනියන්නේ. මේ යන වෙලාවේදී සිද්ධ කරන්න ඕනේ කාර්යයන් ටිකක් තියෙනවා. ඒවා තමයි හොටෙල් එකේ තියෙන සේවාවන් පහසුකම් මේවා සම්බන්ධයෙන් ගෙස්ට් එඩියුකේට් කරන්න ඕනේ. මේ ගෙස්ට් තොරතුරු දෙන්නේ මෙන්න මේ කම්පැනි වෙලාවේදී. මොකද මේ වෙලාවේදී තමයි දැනගන්න පුළුවන් වෙන්නේ අපේ හොටෙල් එකේ මෙච්චර දේවල් තියෙනවා. මෙන්න මෙච්චර රෙස්ටුරන්ට් සංඛ්‍යාවක් තියෙනවා. මේ රෙස්ටුරන්ට් එක තියෙන්නේ මෙතන. මේක මේ වෙලාවේ ඉඳන් මේ වෙලාව නිකන් ඇරලා පූල් එක ඕපන් කරලා තියෙන්නේ මේ වෙලාවේදී. මේ වෙලාවට තමයි පූල් එක වහන්නේ. ඒ වගේම අපේ වෙන මේ සේවාවල් තියෙනවා. අපිට ට්‍රාන්ස්පෝර්ට් මේවා දෙන්න පුළුවන්. මේ වගේ පොඩි විස්තරයක් ගෙස්ට් ලබා දෙනවා. ගෙස්ට් කාමරේට රැගෙන යන වෙලාවේදී. ඒ වෙලාවෙම ලැගේජස් අරන් යනවා නම් මේ අදාළ ලැගේජස් කාමරේට එන්ටර් වෙන විදිහක් තියෙනවා. කාමරේ දොර ඇරලා ඉස්සෙල්ලාම කාමරය ඇතුළට යන්න කියන්න ඕනේ අපි ආරාධනා කරන්න ඕනේ අමුත්තට. අමුත්ත කාමරය ඇතුළට ගියාට පස්සේ තමයි මේ බෙල් බෝයිට කාමරය ඇතුළට යන්න පුළුවන් ඉන්නේ. කාමරය ඇතුළට ගිහිල්ලා බැගේජස් අදාළ රැක් එකෙන් තියලා ලැගේජස් තියන රැක් තියෙනවා. ඒ අදාළ රැකෙන් හරි නැත්නම් වර්ඩ්‍රොබ් එක වෙන්න පුළුවන්. ඒ අදාළ තැනින් මේ අමුත්තගේ බෑග් එක තියලා මේ අමුත්තට අහන්න ඕනේ අපි කාමරය ගැන විස්තරයක් කියන්නද කියලා. මේක හුඟක් වෙලාවට අපි කරන්නේ new arrival එකකදී. new arrival එකක් කියලා කියන්නේ අමුත්තා අලුතෙන්ම තමයි මේ හොටෙල් එකට ඇවිත් තියෙන්නේ. ඒ කියන්නේ ඒ අමුත්තගේ පළවෙනි පාර. පළවෙනි පාර හොටෙල් එකට එන අමුත්තෙක් හොටෙල් එකේ තියෙන කාමරය ගැන එයා ෆැමිලියරස් නැහැ. එයාට තේරුමක් ගන්න බෑ එකපාරටම මේකේ කොහොමද වැඩ කරන්නේ. රිමෝට් එක කොතනද තියෙන්නේ? මේ හොටෙල් එකේ එයා කන්ඩිෂන් එක වැඩ කරන්නේ මොන සිස්ටම් එකකින් කරද? ඊට පස්සේ මේකේ hot cold water වැඩ කරන්න ස්විච් ඔන් කරන්න ඕනේද? එහෙම නැත්නම් මේක ඔටෝමැටිකලි එක වැඩ කරනවද? ඒ වගේ දේවල් ගැන විස්තරයක් දන්නේ නැහැ. අනිත් එක ටෙලිවිෂන් එකේ කේබල් channels තියෙනවද? එහෙම නැත්නම් local channels විතරද? මොකක් ඩයල් කරොත්ද මේ ෆ්‍රන්ට් එකට වැටෙන්නේ? මොකක් ඩයල් කරොත්ද හවුස්කීපින් එකට වැටෙන්නේ? මොකක් ඩයල් කරොත්ද රූම් සර්විස් වලට? මේ වගේ දේවල් අමුතු දන්නේ නැහැ. පළවෙනිට එන අමුතු. ඒගොල්ලන්ට මෙන්න මේ දේවල් කියලා දෙන්න ඕනේ. මීට අමතරව තව කියලා දෙන්න තියෙන ප්‍රධාන දෙයක් තියෙනවා. safety deposit box එක. safety deposit box හැම හෝටල් එකම වගේ තියෙනවා. මේ safety deposit box එක කොහොමද පරිහරණය කරන්න ඕනේ? කොච්චර මේක මැනුවල් එකක්ද? ඔටෝ එකක්ද? මොන විදිහටද අපි මේක වැඩ කරන්නේ? මේ වැඩ කරන්න ඕනේ සම්බන්ධයෙන් අමුත්තට කියලා දෙන්න ඕනේ. මේක කියලා දෙන්න දේවල් සිද්ධ කරන්න ඕනේ මේ බෙල් පර්සන් හරහා. ඒකත් එක්කම කරන්න ඕනේ තව දෙයක් තියෙනවා. laundry service තියෙනවා නම් හෝටලේ මේ laundry service තියෙනවා නම් laundry service වෙන්න අදාළ laundry bags කොහෙද තියෙන්නේ? laundry bag කීයටද collect කරන්නේ? කීයටද දෙන්නේ? මේක සල්ලි අය කරනවද? නැත්නම් FOCද? free of charge. මේ දේවල් කියලා දෙන්න ඕනේ අමුත්තට. මීට අමතරව තවත් දෙයක් තියෙනවා මේ කියන වෙලාවේදී. මිනි බා එක. මිනි බා එක ගැන විශේෂයෙන්ම අමුත්තට දැනුවත් කරන්න ඕනේ. මේ අමුත්තව දැනුවත් කරන වෙලාවේදී මිනි බා එකේ මේ products වලට සල්ලි ගන්නවද? ඒ කියන්නේ මේක සල්ලි දීලා purchase කරන්න ඕන එකක්ද? එහෙම නැත්නම් මිනි බා එකත් free of chargeද? මේක ගැනත් අමුත්තට දැනුවත් කිරීම කරන්න ඕනේ. මෙන්න මේ room එක ඒ facilities ගැන familiarize කරන වෙලාවේදී. මේ දේවල් කරාට පස්සේ මේ දැන් කාමරේට අපි අමුත්තව එක්කන් ගිහලා ඉවරයි. අමුත්තගේ baggage එකත් ගෙනත් දීලා ඉවරයි. මේ දේවල් කරාට පස්සේ අමුත්තට අපි නිකම්ම කාමරෙන් දොර අරගෙන අපි එළියට එන්නේ නැහැ. අමුත්තට විශ් කරන්න ඕනේ. අමුත්තට සුබ පතන්න ඕනේ. අමුත්තට අපි කියන්න ඕනේ ඔයා
හොඳ ස්ටේ එකක් ගන්න අපේ හොටෙල් එක. මේක ඕගනයිසේෂන් එක අනුව මේක විශ් කරන පැටර්න් එක මේක මොන විදිහට වෙයිද කියන එක වෙනස් වෙනවා. මොන විදිහට සිද්ධ කරත් ඒක එක එක ආකාරයන් වලට වෙන්න පුළුවන්. මොන ආකාරයෙන් සිද්ධ කරත් මේ අමුත්තට විශ් කරන එක මේ ප්ලසන්ට් ස්ටේ එකක් ඉන්න කියන එක විශ් කරන එක අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ දෙයක්. මෙන්න මේ වෙලාවේදී තමන් හරියට තමන්ගේ ජොබ් එක කරා නම් මේ බෙල් පර්සන් හරියට තමන්ගේ රාජකාරිය මේ වෙලාවේ සිද්ධ කරා නම් අමුත්තා විසින් එයා සතුටු වෙලා අමුත්තාගෙන් ටිප් එකක් හම්බෙන වෙලාව chance එක හුඟක් වැඩි. මෙන්න මේ වෙලාවේදී ටිප් එකක් හම්බුනොත් ඒක තමන්ගේ chance එක. මොකද තමන් හරියට ජොබ් එක කරපු හින්දා තමයි තමන්ට මේ වෙලාවේදී ටිප් එකක් හම්බ වෙන්නේ. මේ කාරණා ටික තමයි අමුත්තෙක් පැමිණිහාම ඒ වගේම අමුත්තව කාමරයට අරගෙන යන වෙලාවේදී ඊට පස්සේ කාමරයේ ලැගේජස් බාර දෙන දේවල් වලදී ප්‍රධාන වශයෙන් දැනගන්න ඕනේ කාරණා ටික තමයි මෙන්න මේ ටික. මම මෙතනදී එක දෙයක් ගැන කිව්වේ නැහැ group arrival එකදී ආපු bags සම්බන්ධයෙන්. group arrival එකදී ආපු bags අපි අදාළ කාමරයට ගෙනහිල්ලා දෙන්නේ guest ලව room in කරාට පස්සේ. අදාළ guest ලව කාමරයට ගෙනිච්චාට පස්සේ. අදාළ guest ලව කාමරයට ගෙනිච්චාට පස්සේ bell boyලා කරන්නේ අර trolley එකේ bags අඩු කරගෙන අදාළ කාමරයට අදාළ වෙන bags ටික අපි tag කරලා තියාගන්නකෝ. ඒතර අපිට identify කරගන්න ලේසි. මේ කාමරයට ගිහිල්ලා knock කරලා hotel procedure එක තියෙනවා 3 time knock කරන්න ඕනේ. knock කළා ඉතරේ කියනවා. ඒතර guest ලා දොර අරිනවා. දොර අරියට පස්සේ තමන් ආපු තමන් මේ baggages බාර දෙන්න ආවි කියලා ඇවිල්ලා මේ bags ටික hotel එකේ අර කාමරේ තියෙන rack එක ඇතුලේ place කරලා එන එක තමයි කරන්නේ. bag deliver කරන්නේ group එකක් වුණොත්. මෙන්න මේ ටික තමයි අර ප්‍රධාන මාතෘකාව ඇතුලේදී අපි දැනගන්න ඕනේ දේවල්. මේට අමතරව දැනගන්න ඕනේ එක දෙයක් තියෙනවා earn cards ගැන. මේකට අපි කියන තවත් නමක් තමයි bell earn cards කියලා. මේ bell earn cards භාවිතා කරනවා මේ luggages කොහොමද මූණේ කියලා. හොටෙල් එක ඇතුලේ මොන විදිහටද මූණේ කියන එක දැනගන්න මේ bell earn cards භාවිතා කරනවා. මේ bell earn card separately පුරවනවා check in time එකේදී ඒ වගේම check out time එකේදී. මේ විදිහට මේ bell earn cards පුරවන එකෙන් බලාපොරොත්තු වෙන්නේ bell department එක මේ අදාළ ඩියුටි එක වැඩ කරන කෙනා ඒ අදාළ ඩියුටි ටයිම් එකේදී බෑග්ස් කීයක් හැන්ඩල් කරාද එයා මොන තැන්වලටද ගෙනිච්චේ ඊට අමතරව ඒවා වලට ඒවා උනේ චෙක් ඉන් ටයිම් එකේ වෙච්ච වෙලාවකදී වෙච්ච දෙයක්ද චෙක් අවුට් එකේදී වෙච්ච දෙයක්ද එහෙම නැත්නම් රූම් චේන්ජ් එකේදී වෙච්ච බෑගේජ් මාරු වෙන්නේ නැද්ද මෙන්න මේ සම්බන්ධයෙන් දේවල් මේ බෙල් එර්න් කාඩ්ස් වල ලියලා තියෙනවා මේ බෙල් එර්න් කාඩ්ස් මම කිව්වා මම මෙතන පෙන්නනම් ෆෝමැට්ස් දෙකක් මේ තියෙන්නේ arrival එකදී උනොත් arrival එකදී ගෙස්ට් කෙනෙක් ආවොත් ඒ ගෙස්ට් අදාළව විස්තර මෙන්න මේ විදිහට ලියලා තියෙනවා බෑගේජ් සම්බන්ධයෙන් ඒ බෑගේජස් කීයක් ගත්තද ඒවා සූට්කේස්ද ඒවා බ්‍රීෆ්කේස්ද එතකොට ඒවල ගාන කීයද ඒවා ඇදගෙන යන්න පුළුවන්ද බෑග් එකේ වර්ගය ඊට පස්සේ වෙන මොන හරි නෝට් එකක් සමහරට බෑග් එක බාර ගන්න වෙලාවදී ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන් ඩැමේජ් වෙලා තියෙනවා නම් මේ විස්තරෙත් අනිවාර්යයෙන් මෙන්න මේ නෝට් එකේ ලියනවා මේ නෝට් එකේ ලියලා තියාගන්න හේතුව තමයි සමහරට ගෙස්ලා කියනවා මේක මම කලින් බාර දෙනකොට ඩැමේජ් වෙලා නැහැ ඒක හින්දා තමයි මම අර කලින් කිව්වේ අපි ගෙස්ලාගෙන් බෑගේජස් බාර ගන්න වෙලාවේදී අයිඩෙන්ටිෆයි කරගන්න ඕනේ මේක මේ ගෙස්ගේ මේකේ මොන හරි ඩැමේජ් එකක් තියනවද නැද්ද ඒ දේවල් දැනගෙන තමයි මෙන්න මේ බෙල් එර්න් කාඩ්ස් එකේ මේ විස්තර ලියනවා. මේ විස්තර ලියලා අදාළ ඩියුටි කරපු බෙල් පර්සන් කවුද? එයාගේ අස්සන ඩියුටි මැනේජර්ගේ සිග්නේචර් එක ඊට පස්සේ කැෂියර්ගේ සිග්නේචර්ස් ගන්න. මේ විදිහට ෆිල් කරපු බෙල් එර්න් කාඩ්ස් හොටෙල් එකෙන් හොටෙල් එකට වෙනස් වෙනවා. මේක නිකන් ටෙම්ප්ලේට් එකක් විතරයි. මේ විදිහට වෙන්න පුළුවන්. බෙල් එර්න් කාඩ්ස් අරයිවල් එකේදී භාවිතා කරනවා නම් ඒ කියන්නේ එකම එක්කෙනා බෑග්ස් හුඟක් හැන්ඩල් කරන වෙලාවක් වෙන වෙලාවකදී පුරවන්න මෙන්න මේ වගේ ෆෝමැට් එකක් ගන්න එක පහසුයි. මොකද ගෲප් එකක් ආපු වෙලාවට තනි එර්න්ස් කාඩ් පුරවන්න බෑ. ඒකින්ද අදාළ රූම් නම්බර්ස් මොනවාද? ඒගොල්ලන් බෑගේජස් පීසස් කීයක් බාරගත්තද? ඒගොල්ලන් චෙක් ඉන් වෙච්ච ටයිම් එක, ඒ කියන්නේ බෑගේජස් බාරගත්ත ටයිම් එක, මේ බෑගේජස් ඩිලිවර් කරපු වෙලාව මේක ලියලා තමන්ගේ ඩියුටි මැනේජර්ගෙන් සිග්නේචර් ගන්නවා. මේකේ shift එක කර shift මේ නම කියන්නේ හොටෙල් එකේ ඒ shift එක කරපු කෙනා. මෙයා shift එක කරේ morning shift එකක්ද නැත්නම් evening shift එකක්ද? ඒක දාන්න උවම නැයිද? උවමනාවක් නැහැ. මොකද arrival එකක් වෙන්නේ evening එකේදී. එහෙම නැත්නම් 2කින් 12 2 මේ අතරෙන් පස්සේ. ඒකින්ද මේ shift එක කියන එකට මේ shift එකේ කවුද ඒ වෙලාව වැඩ කරේ කියන එක දාන මේක ටෙම්ප්ලේට් එකක් කියලා කිව්වා මම. මේක හොටෙල් එකකින් ගත් එකක් නෙමෙයි. තමන්ගේ හොටෙල් එකේ එක විදිහට මේ බෙල් එර්න්ස් කාඩ් තියෙන්න පුළුවන්. මේ තියෙන්නේ
departure bell and card එකක්. departure bell and card එකේදීත් අර arrival එක වගේදීම තමයි bags කීයක් කාමරෙන් බාරගත්තද. මේ බාරගත්ත bags departure වෙනකොට මොනවද ඒ වගේ තත්ත්වයන් තිබුණේ? ඒ කියන්නේ එකක් damage වෙලා තිබුණාද මොන හරි එහෙම note එකක්. මේක අර කලින් කිව්වා වගේම තනි කෙනෙක්ට පාවිච්චි කරන්න ගන්න පුළුවන්. මේ group එකක් වගේ කෙනෙක් ආවොත් ඒ වගේ වෙලාවවලදී මේ වගේ දෙයක් භාවිතයට ගන්න පුළුවන්. මේ bell and cards හුඟක් හෝටල් භාවිතා කරනවා. හැබැයි අද වෙද්දී තියෙන රාජකාරී බහුලකම නිසා bell and card පුරව ඉන්නේ නැහැ හුඟක් වෙලාවට. ඒ වෙලාවදීම පුළුවන් තරම් ඉක්මනට අදාළ කාමරයට විස්තර ගෙනහිලා දීලා පස්සේ මේ bell and card පුරවන අවස්ථාවල් තියෙනවා. සමහර වෙලාවට මේ bell and cards පුරවන්නේ නැති අවස්ථාවක් තියෙනවා. නමුත් රෙකෝඩ් එකක් තියෙනවා මේ bell person මෙන්න මේ අදාළ group එක නැත්නම් මෙන්න මේ අදාළ කාමරයට අදාළව බැගේජස් හුවමාරු කිරීම සිද්ධ කරා කියලා. අපි බලමු මේ කටයුතු සිද්ධ කරගෙන යන වෙලාවේදී bell person කෙනෙක් නැත්නම් bell boy කෙනෙක් දැනගෙන වැඩ කරන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. මේ ටික අනිවාර්යෙන් තමන්ගේ මතකේ තියාගන්න ඕනේ දේවල්. මේ ටික උනේ නැත්නම් තමන්ගේ රාජකාරිය තමන් කරත් නිසි ආකාරයෙන් සිද්ධ වුණේ නැහැ කියන එක අපිට කියන්න පුළුවන්. පළවෙනි එක තමන්ගේ grooming and uniform, cleanliness, grooming, uniform අනිවාර්යෙන් නිසි ආකාරයෙන් තියෙන්න ඕනේ. තමන්ට අදින්න තියෙන attempt එක හරි විදිහට ඇඳලා ඉන්න ඕනේ. ඊට පස්සේ හැම bell person කෙනෙක්ටම name tag එකක් තියෙනවා. name tag එක නිසි ආකාරයෙන් paste කරලා තියාගන්න ඕනේ. මේ name tag එකත් paste කරලා නිසි ආකාරයෙන් uniforms ඇඳගෙන මේ ඉන්න එක අනිවාර්ය දෙයක් වෙනවා bell person කෙනෙක්. ඊට පස්සේ guest කෙනෙක් එනවා නම් අඩි 10ක් විතර වගේ යනකොට අපි ඒ guest පිළිගන්න ඕනේ. මේක කියන්නේ verbal පිළිගැනීමක් නෙමෙයි. මේක අපි ව්‍යංගෙන් කරන දෙයක්. අපේ eye contact වලින් guest එනවා අපිට පේනවා නම් අඩි 10ක් විතර දුරක් තියෙනකොට මේ guest අපිට hina වෙලා අපිට guest පිළිගන්න පුළුවන්. අපි කතා කරලා පිළිගන්නවට කලින්ම අපිට පිළිගන්න පුළුවන් අපේ hinaවෙන්. මේ දේ මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ අපිට තව ලං වුණාම අඩි 5ක් විතර වගේ වෙනකොට ලං වෙනකොට මේ වගේ වෙනකොට අපි කතා කරලා අපේ greet කරන pattern එක අනුව organization procedure එක වෙන්න පුළුවන්, standard operation procedure වෙන්න පුළුවන්. මොන ආකාරයෙන් හරි අපි greet කරන එක මේ within 5 minutes වෙනකොට bell person නැත්නම් bell boy කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මෙයාට අනිවාර්යෙන් මේ guest ගේ නම එක පාරකට වඩා use කරන්න වෙනවා. දැන් guest ආපු වෙලාවෙදිම තමන්ට guest ගේ නම දැනගන්නත් පුළුවන්. එහෙම නැත්නම් check in එක වුණාට පස්සෙත් මේ bell person ට අදාළ guest ගේ නම දැනගන්න පුළුවන්. මේ bell person ට කරන්න තියෙන වැඩ ප්‍රමාණයක් තියෙනවා. ආපු වෙලේ ඉඳන් කාමරයට ගෙනහිල්ලා යන වෙලාව වෙනකම්. මේ අතරතුර කාලයේදී තමන් වැඩ කටයුතු කරගෙන යනකොට මේ guest ගේ නම නිකන් නම එකපාර නම කියනවා නෙමෙයි. සර් නම් මේ පිරිමි කෙනෙක් නම් සර්, ගෑනු කෙනෙක් නම් මැඩම් වෙන්න පුළුවන් නැත්නම් මිස් වෙන්න පුළුවන්. ඒ අදාළ විදිහට ටයිටල් එකත් එක්ක සැලුට් කරන විදිහත් එක්ක මේ අමුත්තගේ නම අඩුම තරමේ එකපාරකට වඩා අඩුම තරමේ එක වාරයක්වත් මේ bell person භාවිතා කරන්න ඕනේ. ඊට පස්සේ මේ සර්විස් එක දෙන ස්පීඩ් එක අදාළ වෙලාවේ අනුව මේ සර්විස් ස්පීඩ් එක වෙනස් වෙනවා. මොකද කියනවා නම් සමහර වෙලාවට අපිට එන ගෙස්ලා එන්නේ හුඟක් තෙහෙට්ටු පිට එන ගෙස්ලා. මේගොල්ලෝ එන්නේ හුඟක් අපහසුයෙන්. ඒගොල්ලන්ට ඉක්මනට ඕනේ කාමරයට යන්න. ඉක්මනට කාමරයට යන්න කියන ඒගොල්ලෝ ඉක්මනට අදාළ කාමරේ තියෙන ඇඳ පාවිච්චි කරන්න උවමනා වෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ට නිදා ගන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩ්ඩක් හාන්සිලා ඉන්න වෙන්න පුළුවන්. මෙයාලා හුඟක් ට්‍රැවල් කරලා එන කෙනෙක් වෙන්න පුළුවන්. මහන්සි පිට එන ගෙස් කෙනෙක් නම් අපි මේ ගෙස් හුඟක් වෙලාවක් ෆ්‍රන්ට් එකේ තියාගෙන ඉන්න හුඟක් වෙලාවක් විස්තර කිය කාමරේට එක්කන් යන්න මේ දේවල් කරන්නේ නැහැ. මේ ගෙස් හුඟක් අපහසුතාවකින් එනවා නම් කියන්නේ මේ ගෙස්ට මහන්සි තෙහෙට්ටුයි කියලා තේරෙනවා නම් පුළුවන් තරම් ඉක්මනට මේ සේවාවන් ටික ලබා දෙන එක තමයි bell persons ලගේ රාජකාරිය. ඒක තමයි මේ කියන්නේ ස්පීඩ් එක සර්විස් එක දෙන ස්පීඩ් එක වෙනස් කරන්න පුළුවන් වෙන්න ඕනේ තැනේ හැටියට. ඊට පස්සේ ටුවර් එකක් හොටෙල් එකට අදාළ ටුවර් එකක් ආවොත් ටුවර් එකක් කියලා කියන්නේ පිටට යන එකක් නෙමෙයි හොටෙල් ටුවර් එකක්. ඒ කියන්නේ මේ අමුත්තෙක් ඇවිල්ලා ඉන්නවා මේ අමුත්තට හොටෙල් එක සම්බන්ධයෙන් දැනගන්න උවමනාවක් තියෙනවා. එයා කියනවා මට මේ හොටෙල් එක ගැන විස්තරයක් දැනගන්න ඕනේ. එහෙම නැත්නම් එයාට චෙක් ඉන් වෙන්න තව වෙලාව තියෙනවා.
චෙක් ඉන් වෙන්න කලින් ඇවිල්ලා මෙයාට තව වෙලාවක් තියෙනවා චෙක් ඉන් වෙන්න. එහෙම වෙලාවක මේ ගමුත්ත කියනවා මට හොටෙල් එක ගැන විස්තර කියන්න පුළුවන්ද? එන්න එහෙම දෙයක් වුණොත් හොටෙල් එක ගැන ටුවර් එකක් යන්න සිද්ධ වෙනවා. මේ ටුවර් එක යනකොට ඒ ටුවර් එකට අදාළ දොරවල් වලට අදාළ යතුරු ටික සූදානම් කරගන්න එක, මොන තැන්ද පෙන්වන්නේ, මොන විස්තරද පෙන්වන්නේ, මොන ෆැසිලිටිස් ගැනද කියලා දෙන්නේ, කොච්චර දේවල් ගැන කියලා දෙනවද, මොන තැන්වලදී කොච්චර වෙලාවක් ඉන්නවද, මෙන්න මේ දේවල් ගැන බෙල් පර්සන්ස් දැනගන්න ඕනේ. බෙල් ඇටෙන්ඩන්ට්ස් මෙන්න මේ දේවල් දැනගෙන මෙන්න මේ මොන හොටෙල් එකේ තියෙන ෆැසිලිටිස්, ඊට පස්සේ හොටෙල් එකෙන් දෙන සර්විසස්, මේ දේවල් ගැන හොඳ විස්තරයක් ටුවර් එකදී ලබා දෙන්න. මොකද ටුවර් එකක් වෙන්න කැමති වෙන්න ගෙස් කෙනෙක් එයාට වෙලාව තියෙනවා. එයා කැමති හොටෙල් එක ගැන දැනගන්න. ඒකින් තමයි මෙයා කියන්නේ මෙයා ටුවර් එකක් උවමනා කියලා. එහෙනම් ටුවර් එකක් යන වෙලාවදී අපිට තියෙන හැම විස්තරයක්ම කියන්න පුළුවන්. මේ ෆැසිලිටිස් ගැන කියනවා නම් අපිට තියෙන F&B ෆැසිලිටිස් ගැන කියන්න පුළුවන්. pool එක ගැන තියෙන ෆැසිලිටිස් කියන්න පුළුවන්. එහෙම නැත්නම් gym shop එකක් වෙන්න පුළුවන්. මොන හරි අන්නේ විස්තර ගැන නිසි ආකාරයේ පිරිපුන් විස්තරයක් ලබා දෙන එක සිද්ධ කරන්න වෙනවා බෙල් බොයිට. මේ ටුවර් එක යන වෙලාවේදී කියලා දෙන්න වෙනවා අපිට බ්‍රෙක්ෆාස්ට් ටයිම් එක, ඊට පස්සේ කොෆි ෂොප් එකකද නැත්නම් වෙන මොන හරි එකකද අපි මේක ඔෆර් කරන්නේ. මේ හොටෙල් එකේ තියෙන රෙස්ටුරන්ට් ගැන කියලා දෙනවා. ඒතකොට රෙස්ටුරන්ට් කීයක් තියනවද? මෙයා මොන වෙලාවල් වලදීද ඇරලා තියෙන්නේ? මේ වගේ මොන කුසින්ස් භාවිතා කරන්නේ? මොන තීම් එකකටද මේ රෙස්ටුරන්ට් දුවන්නේ? අන්න ඒ වගේ දේවල් කියලා දෙන්න වෙනවා. මීට අමතරව හොටෙල් එකේ බාස් තියෙනවා නම් මොන විදිහේ බාස්ද තියෙන්නේ? සමහර pool බා එකක් වෙන්න පුළුවන්, beach side බා එකක් වෙන්න පුළුවන්, නැත්නම් main බා එක වෙන්න පුළුවන්. මේ බා කොහොමද ෆන්ක්ෂන්ස් වෙන්නේ? මේවල මොන විදිහේ සර්විස්ද ගන්න පුළුවන් වෙන්නේ? මේ වගේ ටයිමින්ග්ස් කොහොමද? ඒ වගේ දේවල් මේ වෙලාවේදී මේ ටුවර් එක අතරේදී කියලා දෙන්න වෙනවා. හොටෙල් එක සම්බන්ධ බ්‍රෝචර්ස් තියෙනවා නම් මොන හරි ලීෆ්ලෙට් වගේ දේවල් තියෙනවා නම් මෙන්න මේවත් මේ වෙලාවේදී යොදා ගන්න පුළුවන් වෙනවා මේ බෙල් පර්සන්ට. ඊට පස්සේ ලැගේජස් හෑන්ඩ් බැගේජස් සම්බන්ධයෙන් කියනවා නම් ඕගොල්ලෝ මේ බැගේජස් ඒ කියන්නේ බෙල් පර්සන් කෙනෙක් විදිහට ඔයාලට බැගේජ් එකක් මොකක් හරි දෙයක් බාර ගන්න සිද්ධ වෙනවා නම් මේ බාර ගන්න සිද්ධ වෙන බැගේජ් එක නිසි ආකාරයෙන් බාර ගැනීම, නිසි ආකාරයෙන් ඒව හැන්ඩල් කිරීම තමන් සතු වක්කීමක් වෙනවා. ඒ කියන්නේ ඒ බෑග් එක ඩැමේජ් එකක් නොවෙන්න පුළුවන් තරම් ස්පීඩ් එකකින් අදාළ අමුත්තට ඒක ලැබෙන පරිදි කටයුතු කිරීම, මෙන්න මේ දේවල් අනිවාර්යෙන් සිද්ධ කරන්න වෙනවා. තමන් නිසි ආකාරයෙන් මේ බැගේජස් හැන්ඩල් කරනවා නම්. මීට අමතර මේ ටුවර් එක යන වෙලාවේදී වගේම හොටෙල් එකේ චෙක් ඉන් වුණාට පස්සේ අමුත්තව කාමරේට රැගෙන යන වෙලාවේදී අපිට කියන්න පුළුවන් නම් අපේ සේෆ්ටි පොයින්ට්ස් තියෙනවා කියලා. ඒ කියන්නේ ගින්නක් වෙන්න පුළුවන්, නැත්නම් වෙන මොන හරි අන්තුරු මොන හරි දෙයක් වෙන්න පුළුවන්. හදිසි ආපදාවක් වුණොත් සේෆ්ටි පොයින්ට්ස් කට්ටිය එකතු වෙන තැන් ගැන අමුත්තව දැනුවත් කරලා තියෙන එක හුඟක් වටිනවා. මෙන්න මේ දේවල් කරන්න පුළුවන් නම් තමන්ගේ රාජකාරිය තමන් හරියට කරා කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ හොටෙල් එකේ තියෙන වෙන මොන හරි දේවල් වලට ඇසිස්ටන්ස් ඉල්ලුවොත් කන්සියර්ජ් ඉල්ලපු ඇසිස්ටන්ස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙස්ට් ඉල්ලපු ඇසිස්ටන්ට් එකක්. ඒ වගේ දේවල් වලදී තමන් නිසි ආකාරයෙන් කෝඩිනේට් කරලා මේ ගෙස්ට්ලට මේ සර්විස් එක ලබා දුන්නොත් තමන් හරියට තමන්ගේ වැඩේ කරා කියන එක කියන්න පුළුවන්. ෆර්දර් ඇසිස්ටන්ට් මේ කියන්නේ ගෙස්ට්ලා තවත් දේවල් ඉල්ලන්න පුළුවන්. තව මොන හරි සේවාවල් ඉල්ලුවොත් ඒ කියන්නේ මොන හරි දෙයක් දෙන්න කිව්වොත්, ඒ කියන්නේ මොන හරි දෙයක් ගන්න ක්‍රමයක්, ATM එකට යන ක්‍රමයක්, මේ වගේ විස්තරයක් ඇහුවොත් ඒ දේවල් වලට විස්තර ලබා දෙන එක තමයි මේක කියන්නේ. මේ අනිත් දේ ගෙස්ට් කෙනෙක් ඉන්න වෙලාවේදී මෙන්න මේ බෙල් පර්සන් තමයි පළවෙනියා වගේම අන්තිමටම හම්බ වෙන කෙනා. ඒක හින්දා මේ පර්සන් මේ චෙක්-ඉන් එක වෙලාවේදී මුලින්ම අරයිවල් එකේදී මුලින්ම හම්බුනේත් මෙයා, චෙක්-ඉන් එකේ වෙලා කාමරේට ගියාට පස්සේ අන්තිමට හම්බුනේත් මෙයා වෙනවා. ඒකින්ද මේ වෙලාවේදී හරි පොලයිට් විදිහට වැඩ කටයුතු සිදු කරගෙන ගිහිල්ලා මේ ගෙස්ට් විශ් කරන එක, හොටෙල් එකේ හරියට ස්ටේ කරා, හරි හොඳ සතුටුදායක විදිහට ස්ටේ කිරීලක් හම්බ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන එක බෙල් පර්සන් කර යුතු කාර්යයක් වෙනවා. අපි දැන් මෙච්චර වෙලාවක් සාකච්ඡා කරා බෙල් ඔපරේෂන් කියන පාඩම යටතේ බෙල් ඔපරේෂන් එකද සිද්ධ වෙන්න ඕනේ දේවල්. ආයෙත් මුලින් ඉඳන් පොඩි මතක් කිරීමක් කරගෙන යන්නම් පාඩමේ අවසානයේ සඳහා. අපි අද ඉගෙන ගත්තා බෙල් සෙක්ෂන් එක කියන්නේ මොකක්ද? මේ බෙල් සෙක්ෂන් එකේ ඉන්නේ කවුද? මේ බෙල් සෙක්ෂන් එකේ ප්‍රධානියා කවුද? එයාගේ රාජකාරිය මොනවාද? බෙල් බොයි කෙනෙක්ගේ රාජකාරී කටයුතු මොනවාද? එයා බෙල් බොයි කියන්නේ කවුද? එයාගේ ජොබ් රෝල් එකට අදාළව ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකක් අපි කතා කරා. ඊට පස්සේ අපි ගියා
කතා කරලා බලන්න arrival එකදී සිද්ධ වෙන කටයුතු. ඒ කියන්නේ welcome එක, luggages බාර ගන්න එක, මේ වගේම මේ luggages අමුත්තගේ කාමරයට ලබා දෙන එක, අමුත්තට විස්තර ලබා දෙන එක මේ අනාතරතුරේදී, ඒ වගේම අමුත්තට අදාළ කාමරය නිසියාකාරව හඳුන්වා දෙන එක. මේ දේවල් සම්බන්ධයෙන් තමයි අද අපි සාකච්ඡා කරේ. මම හිතනවා මේ පාඩමේ ඕගොල්ලෝ ලොකු දැනුමක් ලබා ගන්න ඇති කියලා බෙල් ඔපරේෂන් සම්බන්ධයෙන්. මේ පාඩමේ ඉතුරු කොටස අරගෙන ඊළඟ පාඩමකදී අපි නැවතත් හම්බ වෙමු.